අද මගේ නවාතැන වුණේ කාලමුදල Santon Resort and Spa. Santon Resort and Spa කියන හොටෙල් එකේ තමයි ඉන්නේ. මම දැන් පුදුමාකාර නිස්කලංක පරිසරයක ඉඳි අපූර්ව සංචාරණයක් කරනවා. මෙතෙන් ටෙවිල් හිටියොත් කතරගම වෙනකම් අතරමඟ වැඩිය මෙතෙන්ට දවසක් ඇවිල්ලා ඉඳලා හිටියොත් මේ අවට වටපිටාය බලන්න පොඩ්ඩක් කියලා තියෙනවා. Santon Resort and Spa මේ හෝටලේ ඉඳලා බොහොම ළඟින් තමයි ලංකාවේ සුන්දරම තැන් කීපයක්ම තියෙන්නේ. රිදීගම සෆාරි උද්‍යානය, හම්බන්තොට කුරුළු උයන, උස්සංගොඩ වෙරළ තීරය, ඒ වගේම මුල්කිරිගල විහාරය, ඒ වගේම ස්වභාවික කැස්බෑ සංරක්ෂණ මධ්‍යස්ථානයේ රැකව. මේ වගේ තැනක නැවතුනොත් මේ හැම දෙයක්ම හැම තැනක්ම හොඳින් බලා ගන්න ඕගොල්ලන්ට පුළුවන්.